අයිබන් හැම කෙනෙකුටම මම ශාන්ත විජේසිරි. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ විජේටෙක් ඇකඩමි YouTube channel එකෙන් PIC Micro Controllers වලින් වැඩක් ගන්න කොහොමද, PIC Micro Controllers වලට ප්‍රෝග්‍රෑම් ලියන්නේ කොහොමද කියලා දෙන වීඩියෝ සීරීස් එකේ 19 වෙනි වීඩියෝ එකත් එක්ක අපි මේ 19 වෙනි පාඩමේදී කතා කරමින් උන්නේ PIC Micro Controllers තුල තියෙනවා SSP module එක කියලා module එකක්. අපි මේ module එක පාවිච්චි කරලා අපිට පුළුවන් PIC Micro Controller එකක් තවත් digital IC එකක් එක්ක එහෙම නැත්නම් micro controller එකක් එක්ක digital devices කීපයක් එක්ක මේ වගේ දත්ත හොමාරු කරගන්න පුළුවන් තවත් peripheral කීපයක් එක්ක micro controller එක සම්බන්ධ කරලා දත්ත හොමාරු කරගන්න පාවිච්චි කරනවා අපි මේ SSP module එක. 19 වෙනි පාඩමේ වීඩියෝ කීපයක් කරා මේ වෙනකොට වීඩියෝ 3ක් විතර වගේ මේ වීඩියෝස් තුනේදී අපි කතා කරුවා SSP module එක configure කරගන්නේ කොහොමද, ඒ වගේම SSP module එකට digital IC එකක් 74HC595 වගේ digital IC එකක් සම්බන්ධ කරලා අපිට අවශ්‍ය data එකක් 74HC595 තුළට ලියලා LED කීපයක් පත්තු කරගන්නේ කොහොමද කියලා 74HC595 IC එකේ output pin තියෙනවා 8ක් අපිට LED 8ක් ඒකට සම්බන්ධ කරන්න පුළුවන්. එහෙම නැත්නම් output 8ක් control කරන්න පුළුවන්. ඒ වගේම input විදියට serially එන data stream එකක් තමයි මේක තුළට ලියාගන්නේ. shift register 8ක් තියෙන්නේ. මේ shift registers 8ට අපිට පුළුවන් serially එන data එකක් ලියා ගන්න. එකක් පිටිපස්සේ එන data 8ක් අපිට මේ shift registers 8ට ලියාගෙන ඒකේ output ටිකට අපි LED එකක් එහෙම නැත්නම් වෙන device එකක් සම්බන්ධ කරලා ඒ ටික control කරගන්න. මේ යටතේ 19 වෙනි වීඩියෝ එකේ 3 වෙනි කොටසේදී කතා කරුවේ LED 8ක් පාවිච්චි කළා. මේ LED 8ට අපි bit pattern කීපයක් යවලා කොහොමද ඒ LED 8 පත්තු කරගන්නේ කියලා. මේ විදිහට 74HC595 තවත් microcontroller එකක් එක්ක ඉන්ටර්ෆේස් කරගෙන අපිට පුළුවන් මෙන්න මේ විදිහේ රැස්මාලාවක් එහෙම නැත්නම් name board එකක් දැකලා ඇති ඔයාලා කඩවල වල තියෙනවා name board හයි කරලා තියෙනවා. කඩේ නම වැටෙනවා. ඒ වගේම කඩේ විකුණන්න තියෙන භාණ්ඩ ගැන විස්තරයක්. මේ වගේ දේවල් අර digital displays වල වැටෙනවා. අන්න ඒ වගේ දේවල් හදාගන්නත් අපි මේ 74HC595 පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තොරණක් නිර්මාණය කරන්න උනත් අපිට මේ 74HC595 පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ ගොඩක් දේවල් සඳහා අවශ්‍ය වෙන 74HC595 IC එකක් පාවිච්චි කරලා තමයි අපි මේ LED කීපයක් පත්තු කරගත්තේ. මේ වගේ IC දෙකක් තුනක් හතරක් මේ වගේ ඕනෑම ගානක් එක දිගට serially ඈඳගෙන අපි IC දෙකක් පාවිච්චි කරොත් LED 16ක් serially connect කරගෙන අපිට අවශ්‍ය ඕනෑම bit pattern එකක් මේ LED 16න් පත්තු කරගන්න පුළුවන්. ඒ වගේම LED 24ක් පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ IC තුනක් serially connect කරගත්තොත් එහෙම එක දිගට connect කරගත්තොත් අපිට පුළුවන් LED 24ක් control කරගන්න. මේ විදිහට LED matrix එකක් වුණත් අපිට පුළුවන් මේ 74HC595 පාවිච්චි කරලා control කරන්න. මේ විදිහට matrix එකක් පාවිච්චි කරලා ඒක circular matrix එකක් විදිහට හදාගත්තාම ලස්සන බුදුරස් මාලාවක් හදා ගන්නත් පුළුවන්. අපි බලමු ඉස්සෙල්ලාම මේ වගේ 74HC595 IC දෙකක් එහෙම නැත්නම් IC තුනක් පාවිච්චි කරලා අපිට අවශ්‍ය bit pattern එකක් මේ LED 16 තුල එහෙම නැත්නම් LED 24 තුල පත්තු කරගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන්. ඒ විදිහට සර්කිට් එක හදාගන්නේ කොහොමද LED පත්තු කරගන්න කියලා අපි දැන් බලමු. මේ තියෙන්නේ ඉතාමත් ජනප්‍රිය සර්කිට් එකක්. serially data එවලා මේකට මෙන්න මේ data line එක දිගේ serially data එවලා අපිට පුළුවන් මේ shift registers තුනට මේන data එක ලියා ගන්න පුළුවන්. මේ තුනට පිළිවෙලින් ලියා ගන්න පුළුවන්. මෙන්න මේ clock pulse එක දෙනකොට මෙතන data එවලා අපිට මේ IC තුනටම ලියා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ straw clock pulse එක දුන්නාම මේකේ තියෙන output registers වලට අපි ලියපු data එක ලියවෙනවා. මෙතන මේ circuit එක සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරනවා LED වලින් හදපු matrix එකක් හදාගන්න. LED name board වල වගේ තියෙන LED matrix එකක් තියෙන්නේ මේ වගේ. ඒ වගේ LED matrix එකක් හදන්න අපිට මේ configuration එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම රැස්මාලාවක් හදනකොට circular matrix එකක් හදනකොට අපිට පුළුවන් මෙන්න මේ circuit එක පාවිච්චි කරගන්න. බලමු මේ වගේ circuit එකක් හදන්න කොහොමද මූලික පියවර ටික සකස් කරගන්න කියලා. කලින් circuit එක modify කරගත්තාම මෙන්න මේ විදිහට අපි බැලුවොත් මේ circuit එක අපිට පුළුවන් මෙන්න මේ LED ටික අපිට අවශ්‍ය ඕනෑම pattern එකකට අපිට අවශ්‍ය ඕනෑම රටාවකට ලියව ගන්න පුළුවන්. පත්තු කරගන්න පුළුවන්.
මෙන්න මේ data line එක දිගේ එන data ටික මේ IC වලට ලියාගත්තාම මෙතනදි වෙන්නේ අපි serially වන data එක serially data bit 8ක් එනවා ඔයාලා දන්නවා. ඒ serial data line එක දිගේ serial වෙන data එකක් මෙතනින් input වුණාම මෙතන clock pulse 8ක් හම්බ වෙනවා. සාමාන්‍යයෙන් serial communication එකේදී ඒ විදිහට තමයි වෙන්නේ. SSP module එක හරහා data එවනකොට ඔයාලට මතක ඇති මෙන්න මේ diagram එකේ කලින් අපි කතා කරපු මෙන්න මේ circuit එකේ මෙතනින් අපි මෙන්න මේ data line එක දිගේ serial data out කියන data line එක දිගේ මෙන්න මෙතනින් මේ IC එකට data in වෙනකොට අපිට පුළුවන් මෙන්න මේ serial clock එකෙන් clock කරනකොට මේ data එක මේ IC එකේ තියෙන registers 8ට ලියවෙනවා. මේක shift register එකක් තියෙන මෙතන. registers 8ක් තියෙන shift register එක. අපි මෙතනින් data එකක් එවනකොට data bit 8ක් එනකොට ඒ data bit 8 මේ IC එකට ලියා ගන්න clock pulse 8කුත් මෙන්න මෙතන serial clock කියන එකෙන් හම්බ වෙනවා. එතකොට මේ IC එකට data bit 8 ලිය වෙනවා. ඊට පස්සේ input register එකට ලියවිච්ච data bit එකට මේකේ තියෙනවා 74595 තුල output data register 8කුත් තියෙනවා. අන්නේ output data register 8ට අපි මේ store කියන clock pulse එක මෙන්න මේ clock pulse එක දුන්නාම ඒ ටික output register එකට ලියවෙනවා. ඊට පස්සේ අපි output enable කරුවොත් එහෙම මෙන්න මේ output register එකේ තියෙන data bit එකට මෙන්න මේ data line එක දිගේ කියලා register එක හරහා මෙන්න මේ LED යට පත් වෙන විදිහට තමයි අපි කලින් circuit එක හදාගත්තේ. මේ circuit එකම තමයි මෙතන modify කරගෙන තියෙන්නේ. මේ data එක මෙන්න මෙතනින් input වුණාම clock pulse දෙනකොට මේ bit 8 මේ register එකට ලිය වෙනවා. ඊට පස්සේ අපි ආපහු තව bit 8ක් එවුවොත් එහෙම මේ line එක දිගේ මේ clock pulse එක ලැබෙනකොට මෙන්න මෙතනින් data out වෙලා මේ IC එකේ data out pin එක තමයි මේ තියෙන serial data out pin එක. අපිට මේ registers වලට ලියවිච්ච ඒවා ටික serial data out කරගන්න පුළුවන් මෙන්න මේ 9 වෙනි pin එකේ. ඒක connect කරලා තියෙනවා අපහු මේ IC එකේ data in එකට. අපි ඊතර bit 8 මෙතනට එවනකොට මේකට දැන්ට ලියවිලා තියෙන bit 8 serially මේ register එකට මාරු වෙනවා. අලුතෙන් එන data ටික මේකට ලියවෙනවා. ඊට පස්සේ අපි ආපහු තව data bit 8ක් ලියුවොත් මෙතන තියෙන data bit 8 මෙන්න මේම serially මේක හරහා මෙන්න මේ 595ට හම්බ වෙනවා. මෙතන තිබිච්ච data ටික මෙතනට ලියවෙනවා. ඊට පස්සේ අලුතෙන් එන data ටික මෙන්න මේ පළවෙනි register එකට ලියවෙනවා. ඒ විදිහට තමයි වෙන්නේ. දෙවෙනි register එකේ තිබිච්ච ඒවා ටික තුන්වෙනි register එකටත් පළවෙනි එකේ තිබිච්ච ඒවා ටික දෙවෙනි register එකටත් අලුතින් එන data ටික පළවෙනි register එකටත් ලියවිලා මේ IC තුනේම අපි ලියන data එක ලියවිලා තියෙනවා. ඊට පස්සේ අපි මෙන්න මේ store කියන clock pulse එක දුන්නාට පස්සේ මේකේ තියෙන output register එකේ ටික ඔක්කොම ලියා ගන්න පුළුවන්. මේ IC තුනට මේක සැරේ ලියා ගන්න පුළුවන්. මේ parallel line එකක් දාලා තියෙන මෙතනටයි එක සැරේ store වෙනවා. ඒ වගේම clock එකත් එක සැරේ හම්බ වෙනවා මේ හැම එකටම. මේ විදිහට අපිට data මෙතන ලියා ගත්තට පස්සේ මේ IC තුනට output enable කරපුවාම මෙන්න මේ LED ටිකපත් වෙනවා. අපි මේ එවපු data pattern එකට අනුව අපිට ආපහු වෙනස් එකක් ලියා ගන්න ඕන නම් අපි ආපහු මෙතන data එකට data line එකෙන් data එවලා clock එක දෙනකොට ආපහු මේක input registers වලට ලිය වෙනවා. මේ output එකේ වෙනසක් වෙන්නේ නැහැ. output registers වල තියෙන හින්දා ආපහු මේක ලියවලා ඉවර කරලා අපි මේ store clock pulse එක දුන්නට පස්සේ තමයි අලුත් එන data එකෙන් මේ output registers ටික update වෙලා මෙන්න මේ LED ටික අපි අලුත් pattern එකට අනුවපත් වෙනවා. මේ විදිහට ඕනෑම LED pattern එකක් මේ තුරට එවලා ඒ ටික output එකේ බලන්න පුළුවන් අපිට මේ වගේ circuit එකක් හදාගත්තොත්. මෙතන හැම එකටම 5 volt ground කියන එක commonly දීලා තියෙනවා. මේව තමයි circuit එක හදන්නේ. අපි බැලුවොත් එහෙම මේ circuit එක PIC 16F877ට interface කරගන්නේ කොහොමද කියලා බැලුවොත් මෙන්න මේ විදිහට අපිට පුළුවන් මෙතන PIC 16F877 microcontroller එකේ ඉඳලා positive negative pin ටික මේ දෙකටත් commonly හම්බ වෙනවා. ඊළඟට තව output line තුනක් තියෙනවා. ඔයාලා දන්නවා. clock එකයි, store එකයි, data out එකයි. මෙතන data out එක අපි මෙතනින් අරගෙන මෙතන තියෙන 24 වෙනි pin එකෙන් data out එක අරගෙන
ඒක දාලා තිනවා මේ data line එකට. ඊළඟට clock pulse එක හම්බ වෙන්නේ මේකේ. මෙන්න මේ 18 වෙනි pin එකෙන් තමයි clock pulse එක අරන් තියෙන්නේ. SSP module එකේ තියෙන clock pulse එකමයි අරගෙන තියෙන්නේ. මෙතන data line එකත් එහෙමයි. SSP module එකේ out වෙන data line එක තමයි මේ. ඊට පස්සේ මේ clock එක අපි මෙතනින් ලබා දෙනකොට මේ හැම එකම එක සැරේ clock වෙනවා. ඒ වගේම store clock pulse එක මේ ආපු data එක output register store කරගන්න data එක එවන්නේ මෙන්න මේ 19 වෙනි pin එක positive කරලා negative කරපුවාම ඒක clock pulse එකක් එවුවා. මෙතන තියෙන ඒවා ඔක්කොම ටික input registers වල තිබිච්ච output registers වලට ලියවෙනවා. මේ විදිහට තමයි circuit එක තියෙන්නේ. මෙතන LED connect කරගෙන තියෙන්නේ. ඔයාලට පේනවා. මේ හැම LED එකම negative line එක ඔක්කොම එකතු කරලා ගෙනහිල්ලා අපි මේ negative supply එකටත් ඒ වගේම positive පැත්ත LED හැම එකකම positive පැත්ත අරගෙන register එක කරා මේ pin වලට පිළිවෙලින් දාගෙන තිනවා. මෙතන තියෙන 15 වෙනි pin එකට ඒ වගේම 15 වෙනි pin එකට පළවෙනි pin LED එක ඊට පස්සේ පළවෙනි pin එක දෙවෙනි එක තුන්වෙනි එක ඒ විදිහට පිළිවෙලට pin 7කට දාගෙන තිනවා. මෙතන LED ටික පිළිවෙලින් පාස් කරගෙන තියෙන්නේ. ඒ වගේම මෙතනත් ඒ විදිහට 15 වෙනි pin එකෙන් මෙතන අයිනෙම LED එක ඒ විදිහට මෙහෙම දාගෙන තමයි හදාගෙන තියෙන්නේ. අපි මෙතන LED වලට කරන්ට් එක දෙන්න, කරන්ට් ඩ්‍රොප් කරගන්න මෙතන 220 100 ohm වගේ අගයක ඉඳලා 1k වලට එනකන් ඕනෑම රෙසිස්ටර් එකක් අපිට මේ සඳහා පාවිච්චි කරගන්න පුළුවන්. මේ විදිහට තමයි සම්පූර්ණ සර්කිට් එක තියෙන්නේ. අපි බලමු මේ සර්කිට් එකට ප්‍රෝග්‍රෑම් එකක් ලියාගන්නේ කොහොමද කියලා. මේ LED ටික අපිට ඕන රටාවකට පත්තු කරගන්න. අපි ඉස්සෙල්ලම බලමු මෙතන අයිනේ ඉඳලා පිළිවෙලින් මේ පැත්තට LED ටික පත්තු වෙගෙන යන්න කොහොමද අපි ප්‍රෝග්‍රෑම් එකක් ලියාගන්නේ කියලා. මේ සඳහා මම මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එක තමයි ලියාගෙන තියෙන්නේ. මේ ප්‍රෝග්‍රෑම් එකේ කලින් එකේ විදිහට මොළ ටික අරගෙන තියෙනවා. processor P716F877 කියලා අරගෙන include file එක configuration file එක අර විදිහටම ලියාගත්තා. ඊට පස්සේ මම variable මෙතන හතරක් define කරගත්තා. temp කියලා variable එකක්. ඒ වගේම count2 temp1 කියලා එකකුයි. මේ වගේ variable හතරක් තියෙනවා. මේවා assign කරලා තියෙනවා general purpose registers වල 21 hexa 22 hexa 23 hexa 24 hexa කියන general purpose registers වලට. ඊට පස්සේ main එක කලින් එකේ විදිහටමයි ලියාගෙන තියෙන්නේ. ඊළඟට මම ඉස්සෙල්ලාම bit clear file port D0 කියලා 74595 output register එකට load වෙන එක disable කරගත්තා. ඊට පස්සේ මෙතන මම bit pattern තුනක් ලියාගෙන තිනවා. මේ bit pattern තුන ඉස්සෙල්ලා එක bit pattern එකක් යවනවා 74595ට. ඊට පස්සේ පොඩි delay එකක් අරගෙන දෙවෙනි bit pattern එක යවනවා. මේ විදිහට bit pattern එක යවනකොට මම පාවිච්චි කරලා තියෙනවා move literal to working register කියලා 100 කියන එක අපි ඉස්සෙල්ලාම 74HC595ට යවන්න ඕනේ. ඒ සඳහා මම procedure එකක් ලියාගෙන තියෙනවා call pre කියලා. අපි මෙන්න මේ pre කියන තැනට ගිහිල්ලා move working register to SSB buff කියලා අරගෙන SSB buffer register එකට working register එකේ තියෙන ෆයිල් එක යවනවා. ඒ සඳහා පොඩි කාලයක් අවශ්‍ය වෙනවා. මම delay එකක් call කරගෙන තියෙනවා. මෙන්න මෙතන delay කියලා different file script if0 temp1 කියන එක අරගෙන ඊට පස්සේ go to delay කියලා පොඩි delay එකක් අරගෙන තියෙනවා. ඊට පස්සේ මෙතන return වෙලා ආපහු එනවා අපි මෙතනට. ඊට පස්සේ මම දෙවෙනි bit pattern එකත් ඒකම යනවා move literal to working register කියලා. දැන් මෙතන බිංදුව 1 බිංදුව 2ක් ආපහු 1 ආපහු බිංදුව 2ක් 1 ආපහු බිංදුව 2යි 1යි බිංදුව 2යි 1යි බිංදුව 2 කියලා bit pattern එක තමයි bit 16ක් ගත්තාම තියෙන්නේ. මම මේ bit 16ම යවන්න ඕනේ 74HC595ට. ඒ සඳහා මම දෙවෙනියට තවත් procedure එකක් ලියාගෙන තිනවා. call pro කියන procedure එක ලියාගෙන තිනවා. මෙන්න මෙතන තියෙන එක. pro කියන procedure එක ලියාගෙන තිනවා. move working register to SSB buffer එකට. ඊට පස්සේ call store කියලා අපි D0 කියන එකෙන් තමයි port D එකේ 0 එකෙන් තමයි අරගෙන තියෙන්නේ අපි store කියන එකේ pulse එක. ඒකට මම bit set file port D0 කියන එක set කරනවා. ඊට පස්සේ පොඩි delay එකක් call කරලා
ඊට පස්සේ bit clear file port D0 කියලා මෙතනින් return වෙනවා. මෙතන delay එක delay එකක් call කරන් තියෙනවා. ඒක මෙන්න මෙතන තියෙන delay 1 කියන එක තමයි call කරලා තියෙන්නේ. decron file except if 0 කියලා. එක loop එකක් යනවා. ඊට පස්සේ මෙතන count කියන එක decrement කරලා තව loop එකක් යනවා. මේ විදිහට ටිකක් දිග delay එකක් ගිහිල්ලා ඊට පස්සේ මෙතනින් return වෙනවා. මේ තියෙන්නේ ඒ සඳහා procedure එක. ඊට පස්සේ ආපහු මම ඉතුරු bit pen දෙක යවනවා. move literal to again register කියලා. මෙන්න මේ 001001000 කියන එක ඉස්සෙල්ලා යවනවා. ඊට පස්සේ දැන් මෙතන අගට තියෙන්නේ ඒ bit pen එක යනවා 00 ආපහු මෙතන 1 වලින් පටන් අරගෙන මේ bit pen එකත් යවනවා. අර විදිහටම ඊට පස්සේ අපිට පේනවා වම් පැත්තේ ඉඳලා දෙවෙනියටපත් වෙලා තිබිච්ච LED එක තවත් එකක් වම් පැත්තට shift වෙනවා අපිට බලා ගන්න පුළුවන් මේ bit pen එක ගියාට පස්සේ ඊට පස්සේ ආපහු pro එක call කරලා ඊළඟ bit pen එක ලියාගෙන තියෙනවා 01001 කියලා ඊට පස්සේ මෙතන 0 එකක් ලියන්න තව 0 එකක් අරගෙන 1 කියලා ලියලා දෙවෙනි bit pen එක ලියාගෙන තියෙනවා මේ විදිහට මේ bit pen එක ගියහම අපිට පේනවා තවත් එක LED එක සැරයක් වම් පැත්තට shift වෙනවා මේ විදිහට අපි දිගටම මෙතන go to x වලට ගියාට පස්සේ ආපහු මේ වැඩේම දිගටම සිද්ධ වෙනවා මේ විදිහට අපිට පේනවා LED 16ම බල්බ් දෙකක් අර එකක් විදිහට දකුණු පැත්තේ ආයෙත් ඉඳලා වම් පැත්තට LED ඔක්කොම LED දෙකක් අර එකක් ගානේ LED ටික ඔක්කොම shift වෙනවා අපිට පේනවා වම් පැත්තට මේ විදිහට අපිට පුළුවන් මේ SSP module එක පාවිච්චි කරලා bit pen දෙකක් වුණත් 74HC595ට එහෙම නැත්නම් serial IC එකට serial input කරන්න පුළුවන් IC එකට යවන්න පුළුවන් 74HC595 දෙකක් series කරගෙන මෙන්න මේ විදිහට circuit එක හදලා program එක upload කරොත් එහෙනම් මෙන්න මේ විදිහට LED පත් වෙනවා අපිට බලා ගන්න පුළුවන් අපිට මේක පාවිච්චි කරලා තවත් ගොඩක් දේවල් කරන්න පුළුවන් ඇත්තටම රස්මාලාවක් වුණත් මේක පාවිච්චි කරලා හදන්න පුළුවන් අපි ඒ ගැන ඊළඟ වීඩියෝ එකක කතා කරමු ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු ඔයාලට සුබ දවසක්